ආයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම හම්බ වෙන්න ආවා. මගේ අලුත් පාඩමත් අරන්. ඉතින් ඔන්න අද මම කියලා දෙන්න යනවා ලස්සන වාක්‍ය තුනක්. ඉංග්‍රීසි වාක්‍ය තුනක්. ඉතින් ඒකේ තේරුමත් එක්ක ඉතින් මේ වලින් ගොඩාක් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. මේ ඉගෙන ගන්නකොට මේව කටපාඩම් කරන්න නම් යන්න එපා. මම හැමදාම කියන වගේ මොකද්ද කරන්න ඕනේ? මේව පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. දැන් මම මේ කියලා දෙන වාක්‍ය වල තියෙන වචන දාලා අලුත් වාක්‍ය හදන්න. බලන්න මේ වාක්‍ය කොහොමද හැදිලා තියෙන්නේ? මොනවද මේකට පාවිච්චි කරලා තියෙන වචන? ඊට පස්සේ ඕගොල්ලෝ කොහොමද මේකෙන් අලුත් වාක්‍යයක් හදන්නේ? ඉතින් මේකේ කියලා දෙන වචන දාලා එකපාරට වාක්‍ය හදාගන්න බැරි වෙන්න පුළුවන්. පුළුවන් විදිහට හදන්න. වැරදුනාට කමක් නැහැ. වැරදි මේ ගමන ගියොත් තමයි දවසක හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. නැතුව මේ මුලින්ම වැරදි හදාගෙන ඒව කරගෙන යන්න ගියොත් මේක කරගන්න බෑ. Tamanට පුළුවන් විදිහට වැඩේ කරන් යන්න. ඉතින් මේත් එක්ක මම මතක් කරන්න ඕනේ මගේ නංගිගේ channel එක Real Start Kids. හැබැයි දැන් Real Start Kids නෙමෙයි Real Start Pro කියලා තමයි channel එක තියෙන. channel එකේ නම පොඩ්ඩක් මාරු කරලා තියෙනවා. ඒ කියන්නේ පොඩි හේතු ටිකක් හින්දා. සමහර කෙනාට දන්නේ නැති මේ kids කියලා දැන් මම පොඩි දරුවන්ට විතරයි පෙන්නන්නේ. හරි එහෙම ප්‍රශ්නයක් තිබ්බා. ඒ කියන්නේ පොඩි දරුවෝ බලන YouTube එකට විතරයි පෙන්නන්නේ. වැඩි හිටියෙක්ට උනත් බලනකොට සමහර කෙනාට ප්‍රශ්නයක් තියෙනවා. කමෙන්ට් එකක් දැම්මම කමෙන්ට්ස් ඔෆ් වෙනවා. ඒ වගේ හේතු හින්දා නම පොඩ්ඩක් වෙනස් කරලා තියෙනවා. ඒ channel එකම තමයි Real Start Pro. ඉස්සර තිබ්බ Real Start Kids. දැන් තියෙන්නේ Real Start Pro. ඉතින් ඒ channel එකටත් යන්න ගිහිල්ලා තමන්ට ගොඩාක් දේවල් මේ ඉංග්‍රීසි කතනය ගැන ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම කලේ මගේ පරණ යාළුවන්ට ඒ වගේම අලුතින් එකතු වෙන අලුත් යාළුවන්ට. තව මතක් කිරීමක් කරන්න ඕනේ. ඉතින් ගිය මාසේ මම අලුත් වීඩියෝස් ටිකක් කරා දකින්න ඇති මගේ මල්ලිත් එක්ක. මාසෙන් කොහොමද ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. මම මගේ මල්ලිට ඉගෙනුවා. ඉතින් ඒ වීඩියෝස් ටිකත් හොඳට බලලා ප්‍රැක්ටිස් කරන්න. ගොඩාක් කට්ටිය බලලා තිනවා මේ වීඩියෝස්. මට ගොඩක් සතුටුයි. අපි කරන දෙයකින් යම් කිසි දෙයක් කවුරු හරි ඉගෙන ගන්නවා නම්. ඉතින් ඒකෙන් පුළුවන් තරම් ඒව බලලා ප්‍රැක්ටිස් කරන්න. නිකන් බලලා ඉන්න එපා. මේ 90%ක්ම ගොඩක් දෙනා කරන දෙයක් තමයි මේ වීඩියෝ එක බලලා නිකන් ඉන්නවා. එහෙම ඉඳලා හරියන්නේ නැහැ. තමන් පුළුවන් තරම් ඒ කියන විදිහට ප්‍රැක්ටිස් කරන්න. එහෙම කරොත් තමන්ට මේ දේවල් හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මං හිතුවා ඔය ටික ඉක්මනින් මතක් කරන්න ඕන කියලා. දැන් අපිට පුළුවන් අපේ අද ඉගෙන ගන්න තියෙන වාක්‍ය තුන ඉගෙන ගන්න. ඔන්න කොලේකුයි පෑන්කුයි ගන්න නැත්තම් ඕගොල්ලෝගේ පොත ගන්න. පොත අරන් මේ ටික නෝට් කරගන්න. හරි. අපි බලමු එහෙනම් මොකද්ද මුලින්ම ඉගෙන ගන්න තියෙන වාක්‍ය කියලා. බලන්නකෝ. People were told to avoid. මම මුලින්ම වාක්‍ය කියන්නම්. People were told to avoid coastal areas due to the risk of tsunami waves following a 7.7 magnitude earthquake on Monday. මේකේ තියෙන අමාරු වචන ටික මුලින්ම බලමුකෝ. මේකේ තියෙනවා people කියන එක දන්නවා. මිනිස්සු කියන එක. මේ told කියන එකත් දන්නවා. tell කියන එකේ past participle එක. ඊට පස්සේ avoid වළකින්න කියන එක. avoid වළකිනවා අන්න ඒ වගේ අදහසක් කියන්නේ. coastal areas ඒ කියන්නේ වෙරළබඩ ප්‍රදේශ අදහස. ඊට පස්සේ තියෙනවා due to නිසා. due to කියන්නේ නිසා. ඊට පස්සේ තියෙනවා risk එක අවදානම. ඊට පස්සේ tsunami waves. tsunami රළ පහර. හරි tsunami රළ කියන අදහස. following පසුව මොකක් පසුවද 7.7 magnitude. magnitude එකක් කියන්නේ මොකද්ද? ප්‍රබලත්වයක් කියන අදහස. 7.7 magnitude ඒ කියන්නේ magnitude 7.7ක ප්‍රබලත්වයෙන් 7.7ක earthquake එකක් හින්දා following පස්සේ කියන අදහස on Monday සඳුදා දින. ඒ කියන්නේ මේකේ සරලම අදහස තමයි people were told. මේ මිනිස්සු කිව්වා කියන එක නෙමෙයි මිනිස්සුන්ට කිව්වා. මේ passive voice තියෙන්නේ. people were told. මිනිස්සුන්ට කිව්වා. අන්න ඉගෙන ගන්න කොහොමද කියන්නේ? people were told. ඔයාට කිව්වා. you were told. හරිද? you told කියන්නේ මොකද්ද? ඔයා කිව්වා. හරි ඔයා කිව්වා. ඔයාට කිව්වා you were told. දැන් මම කිව්වා නම් I told. මට කිව්වා I was told. තේරුණා නේද? අන්න එහෙමයි වෙන්න ඕනේ මේ passive voice පාවිච්චි කරාම. people were told මිනිසුන්ට කිව්වා to avoid coastal areas. මිනිසුන්ට කිව්වා මොකද්ද? මේ වෙරළබඩ ප්‍රදේශ මකරන් කියලා එකකින් යනකින් බලකින්න කියලා. people were told to avoid coastal areas due to the risk of tsunami waves. මේ tsunami රළක් ඇතිවීමේ අවදානම හින්දා මේ මුහුදුබඩ ප්‍රදේශ වලට යනකින් වලකින්න ඒව මගහරින්න කියලා මිනිසුන්ට කිව්වා කියන දේ තමයි මේකේ සරලම අදහස. people were told to avoid coastal areas due to the risk of tsunami waves following පස්සේ 7.7 magnitude earthquake on Monday. මේ සඳුදා ඇති වුණ මේ magnitude එක කියන්නේ මේ ප්‍රබලත්වය 7.7ක ප්‍රබලත්වයෙන් යුත් මොකක් හින්දාද? මේ earthquake එකකින් හින්දා සඳුදා
ඇති උනේ මේක. අන්න ඒකින්ද මිනිසුන්ට කිව්වා මුහුදුබඩ ප්‍රදේශ මග අරින්න කියලා, අවොයිඩ් කරන්න කියලා. මොකක් හින්දාද මේ සුනාමි රළ සමහර කලට ඇති වෙන්න පුළුවන්. ඒ අවදානම තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි මේ වාක්‍යයේ සරලම තේරුම. මේක ඉගෙන ගන්න තිබ්බේ අර පැසිව් වොයිස් එකෙන් කොහොමද වාට කිව්වා. හරි මිනිසුන්ට කිව්වා. මට කිව්වා. හරි නිමල්ට කිව්වා. රුවිනිට කිව්වා. හරි රුවිනිට කිව්වා කොහොමද කියන්නේ? රුවිනි told. රුවිනි told කියන්නේ රුවිනි කිව්වා කියන අදහස. රුවිනිට කිව්වා. රුවිනි was told. She was told. ඇයට කිව්වා. She was told. තේරුණා නේද? අන්න ඒ විදිහට අපිට වාක්‍යයක් හදන්න පුළුවන්. බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. Over 80% 80%කට වැඩිය of the textbooks. ඒ කියන්නේ අච්චු පොත් textbooks 80%කට වැඩිය අච්චු පොත් have been distributed. passive voice have been distributed. බෙදා හැරලා තියෙනවා. textbooks have been distributed. ඒ කියන්නේ textbooks have been distributed කියන්නේ මොකද්ද? බෙදා හැරලා තියෙනවා. distribute කරලා තියෙනවා. distribute කරනවා කියන්නේ බෙදා හරිනවා. බෙදා හැරලා තියෙනවා. හරි කොච්චරක් පොත්ද? over 80%. ඒ කියන්නේ 80%කට වඩා කියන අදහස. over 80% of the textbooks have been distributed. 80%කට වැඩිය textbooks බෙදා හැරලා තියෙනවා. හරි බෙදා හැරිය නෙමෙයි. හරි බෙදා හැරලා තියෙනවා. have been distributed. ඔන්න ඉගෙන ගන්න ලස්සනට කොහොමද කියන්නේ have been distributed. ඔය passive voice. නිකන් හිතන්නකෝ මේ over 80% කියන එක ටික පොඩ්ඩක් අමතක කරන්නකෝ. බලන්න the textbooks textbooks අච්චු පොත් have been distributed. බෙදා හැරලා තියෙනවා. හරි මොන textbooks ද කොච්චරක් textbooks ද කියලා තමයි මේ ඉස්සරහින් විස්තර කරන්නේ. over 80% of the textbooks have been distributed. හරි අපි කියමුකෝ මෙන්න මෙහෙම computers the computers have been distributed. computer බෙදා හැරලා තියෙනවා. තේරුණානේ? දන්නේ විදිහට passive voice වලින් කියන්න පුළුවන්. have has දාලා been එකත් එක්ක ඔව කියන්න පුළුවන්. ඉතින් ඕව කාට හරි අමාරු වෙනම් මගේ මේ මුල් පාඩම් ටික බලන්න. මේ වාක්‍ය තුනක් ඉගෙන ගමු කියන මේ playlist එකේ මුල් පාඩම් බලන්න. ඒක මම සරලව පැහැදිලි කරනවා කොහොමද මේ have එක has එක දාලා මේ been එකත් එක්ක passive voice එක නිර්මාණය කරන්න කියන එක. ඉතින් අද මම ඒක කියලා දෙන්නේ නැහැ. එහෙම කියලා දෙන්න ගියොත් තව ලොකු වෙලාවක් යනවා. ඒක හින්දා හරි. බලමු. Over 80% of the textbooks have been distributed කොහෙටද? To schools around the country. around the country කියන්නේ රට වටේම තියෙන schools වලට තමයි මේ distribute කරලා තියෙන්නේ. And the total distribution ඒ කියන්නේ මුළු distribution එක සමස්ත distribution එක will be completed. ඒ කියන්නේ සමස්ත බෙදා හැරීම will be completed. ඔන්න තව passive voice එකක්. The total distribution will be completed. ඒ කියන්නේ සම්පූර්ණ කරනවලු කරාවිලු. passive voice විදිහට තියෙන will be completed. හරි total distribution will be completed in another 3 weeks. තව සති 3කින්. හරි in another 3 weeks. in another 3 weeks. The total distribution will be completed in another 3 weeks. තව සති 3කින් total එක මේ සමස්තය distribution එක total distribution එක ඒ කියන්නේ සමස්ත distribution එක බෙදා හැරීම complete කරාවිලු will be completed. ඔන්න ඉගෙන ගන්න will be completed. ඔය වෙනස අඳුනා ගන්න. will complete he will complete. හරි he will complete. ඔහු සම්පූර්ණ කරાવી කියලා සාමාන්‍යයෙන් කියන්නේ. හරිද? මෙතන තියෙන්නේ distribution will be completed. බෙදා හැරීම සම්පූර්ණ කරાવી. තේරුණා නේද? the he will complete කියන්නේ ඔහු සම්පූර්ණ කරાવી. තේරුණාද? දැන් මෙතන කියන්නේ the distribution will be completed. බෙදා හැරීම මෙතන කරන කෙනෙක් නැහැ නේ. දැන් මෙතනදී බෙදා හැරීම සම්පූර්ණ කරાવી will be completed. මම හිතනවා ඔය වාක්‍යය තේරෙන්නේ නැති කියලා. බලමු එක සැරයක්. over 80% ප්‍රතිශතය කියන එක 80ක් කියන අදහස. Of the textbooks have been distributed to schools around the country. around the country රට වටේම තියෙන schools වලට. And the total distribution will be completed in another 3 weeks. ඉතින් මම හිතනවා ඔය වාක්‍යය තේරෙන්නේ නැති කියලා. මේකේ තියෙන වචනත් ඉගෙන ගන්න. මේ වචන දාලා අලුත් වාක්‍ය හදන්න. එහෙම හැදුවොත් තමයි Tamanට ඉස්සරහ ගමනක් තියෙන්නේ. නැතුව මේ වාක්‍ය වලටම කොටු වෙලා හිටියොත් කවදාවත් අපිට ඉස්සරහට යන්න බෑ. තේරුණාද? මේ ඉංග්‍රීසි කියන දේ මේ ඉංග්‍රීසි භාෂාව කවදාවත් කටපාඩම් කරලා අපිට හදා ගන්න බෑ. ඒක හොඳටම ඔළුවේ තියා ගන්න ඕනේ. ගොඩාක් කට්ටිය කරන දෙයක් තමයි මොන හරි දෙයක් කතා කරන්න ඕන නම් මේ ලියාගෙන ඒක බලාගෙන කතා කරනවා.
ඉංග්‍රීසි වල එහෙම කරන්න බෑ. මොන භාෂාවක් වුණත් එහෙම කරන්න බෑ. තමන් ප්‍රැක්ටිස් කරන්න. දැන් මගේ මව් භාෂාව සිංහල. ඉතින් සිංහලෙන් අපි කතා කරනකොට අපි මේ කොළවල ලියාගෙන එහෙම නෙමෙයි නේද කාත් එක්කවත් කතා කරන්නේ. නිකන් හිතනවා පාටි එකකට යනවා. නැත්තම් ඔයා යාළුවෙක් හම්බ වෙන්න යනවා. නැත්නම් සරලවම ඔයා පවුලත් එක්ක කාලය ගත කරනවා. එතකොට ඔයා සාමාන්‍යයෙන් කතා කරනකොට එදිනදා කතා කරනකොට ඔයා මේ කොළවල ලියාගෙනද කතා කරන්නේ? නෑ නේද? හරි. ඔයා කතා කරන්නේ කොහොමද? ඒක තමන්ම ඒ කියන්නේ ඔළුවෙන්ම එන දේවල් නේ. හිතලා කියනවා. තුමේ ලියාගෙන කතා කරන්නේ මේ ඉංග්‍රීසිත් එහෙමයි. ඔයගොල්ලෝ පන්ති ගියත් මොනවා කරත් මේ ලියාගෙන කතා කරන්න පුරුදු වෙන්න එපා. ඒක මුලින් ඉඳන්ම මතක තියාගන්න. මොකද ගොඩාක් කට්ටිය කරන වැරද්දක්. හරි. අපි බලමු අන්තිම වාක්‍යය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ the convener of the Inter-University Student Federation and 2 others were arrested last night during a protest held in front of the University of SPT. මේ SPT කියන්නේ මම නිකන් හදපු නමක්. ඒ කියන්නේ කැම්පස් එකක නමක්. හරි? The University of SPT. The University of SPT. ඒ කියන්නේ SPT University එක කියන එක. හරි? ඒ කියන්නේ SPT විශ්වවිද්‍යාලය. හොඳයි? SPT කියන්නේ නමක්. හොඳයි? ඒක හොඳටම ඔළුවේ තියාගන්න. නැත්නම් ඔක පැටලෙන්න පුළුවන්. The convener කියන්නේ කැඳවුම් කරු කියන අදහස. The convener of the Inter-University Student Federation අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලය කියන අදහස. අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලය. The convener අන්න ඒකේ convener කැඳවුම් කරු. අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලයේ කැඳවුම් කරු. The convener of the Inter-University Student Federation ඒ කැඳවුම් කරු කොහෙද? අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලය. And ඒ වගේම 2 others ඒ වගේම තව දෙන්නෙක් were arrested. passive voice තියෙන්නේ. were arrested අන්න ඒ දෙන්නම ගත්ත කවුද? කැඳවුම් කරු. අන්තර් විශ්වවිද්‍යාල බල මණ්ඩලයේ කැඳවුම් කරු. ඒ වගේම තව දෙන්නෙක් අත්අඩංගුවට ගත්තා. were arrested. Okay? were arrested last night. were arrested last night. කොහෙදද? during මෙතන තියෙන අතරතුර during ඉගෙන ගන්න වචනේ during a protest. protest එකක් අතරතුර. protest එකක් විරෝධතාවක් අතරතුර. during a protest held ඒ කියන්නේ පැවැත්වුවේ කොහෙද කියලා තමයි මේ කියන්නේ. held hold කරනවා කියන පවත්වනවා කියන අදහස මෙතන held කියන එක තමයි අපි කියන්නේ. during a protest held in front of ඉස්සරහ පවත්වල තියෙන මොකක් ඉස්සරහද? the University of SPT. මේ SPT විශ්වවිද්‍යාලයේ ඉස්සරහ පවත්වපු විරෝධතාවක් අතරතුර during a protest. අර දෙන්නම අත්අඩංගුවට ගත්තා. අපි කියමුකෝ එයාලව අත්අඩංගුවට ගත්තා. දැන් මේ නම් ටික අමතක කරන්නකෝ. convener ඊට පස්සේ තව දෙන්නෙක් හිටියා. ඒ දෙනවත් අමතක කරන්නකෝ. දැන් මට සරලම වාක්‍යයක් කියන්න ඕනේ. එයාලව අත්අඩංගුවට ගත්තා. they arrested කියන්නේ මොකද්ද? එයාලා අත්අඩංගුවට ගත්ත කාව හරි. they arrested. එහෙම වාක්‍යයක් පටන් ගත්තොත්. එයාලව අත්අඩංගුවට ගත්තා. they were arrested. නිමල්ව අත්අඩංගුවට ගත්තා. කොහොමද කියන්නේ? නිමල් arrested නෑ. නිමල් arrested කියන්නේ නිමල් කාව හරි අත්අඩංගුවට ගත්ත කියන අදහස. හොඳේ? නිමල් arrested. නිමල්ව අත්අඩංගුවට ගත්තා. නිමල් were arrested නෑ. නිමල් was arrested. passive voice. නිමල් කෙනෙක්ද boss එකෙන්. නිමල් was arrested. තේරුණාද? ඉතින් ඔන්නව සරලව ඉගෙන ගන්න. ඉතින් මේවා අමාරු නම් මගේ මුල් පාඩම් බලන්න. මුල් පාඩම් වල මම මේ passive voice පාවිච්චි කරන්නේ කොහොමද කියන එක හරියට කියලා දීලා තියෙනවා. මේ සිංහලෙන් වුණත් අපි මේ passive voice තමයි ගොඩාක් වෙලාවට ඉතින් පාවිච්චි කරන්නේ. එදිනෙදා කතා බහේදී වුණත් නේ. ඒ කියන්නේ කරන කෙනා නැතුව අපි කියනවා. මේක මේ passive voice කියලා මේකට topic එකක් දාගෙන මේක ඉගෙන ගන්න ඕනේ. ඔහොම කියනකොට තමයි අපේ ඔළුවට ලොකු බරක් එන්නේ. ඉතින් ඒ බර තියාගන්න එපා. පුළුවන් තරම් මේව ප්‍රැක්ටිස් කරන්න. හරි නිකන් සරලවම මේවා නිකන් ඔහේ කතා කරන්න ඉගෙන ගන්න. තේරුණාද? නැතුව මේ පාඩම් ඉගෙනගෙන මෙහෙම කරගෙන මේ ග්‍රැමර් ඉගෙනගෙන මුලින් යන්න ගියොත් අපිට ඇත්තටම කියනවා අර පිස්සු හැදෙනවා. මුලින් ඉගෙන ගන්න කෙනෙක්ටනේ. ඉතින් ඒකෙන්ද මෙන්න මේ වාක්‍ය වලින් මේව ඉගෙන ගන්න. මෙහෙම දෙයක් තියෙනවා. මෙන්න මේ විදිහට ප්‍රැක්ටිකලි අපිට මේක ඉගෙන ගන්න පුළුවන් කියන එක. තේරුණාද? මම හිතනවා මේ අද කියලා දුන්න වාක්‍ය තුන ඒ වගේම දුන්න උපදේශ මේ හැම දෙයක්ම හැමෝගෙම ඔළුවට යන්නේ නැති කියලා. ආපස්සට කියන්න මගේ නංගිගේ Real Start Kids කියන channel එකේ නම වෙනස් කරලා තියෙනවා. Real Start Pro කියන එකට මම මුලදී කිව්වා. ඉතින් මේ channel එකනොත් ගොඩාක් දේවල් Tamanට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ channel එකට ගිහිල්ලා තමන්ගේ පොඩි දරුවත් එක්ක වුණත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. පොඩි කට්ටියට එක එක දේවල් කියලා දෙන්න පුළුවන් මේ ඉංග්‍රීසි කතනය සම්බන්ධයෙන්. මේ හැම දෙයක්ම ඉගෙන ගන්න. ඉතින් එහෙනම් ඊළඟ සතියේ අලුත් පාඩමකින් මේ වගේ වාක්‍ය තුනක් මම අරන් එන්නම්. ඉතින් ඒ අරන් එනකම් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.